Hi guys, ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක් දෙයියෝ YouTube දැනුම් අවකාශයත් එක්ක. ඉතින් අද කතා කරන්නේ ඔයාලට මේ ස්ක්‍රීන් එකේ පේනා වගේ ඉමේජස් කොහොමද ජෙනරේට් කරන්නේ කියලා. ඉතින් මේ දවස්වල සෝෂල් මීඩියා වල හැම තැනම මෙන්න මේ වගේ ඉමේජස් ෂෙයා වෙනවා ඇස් දෙක පොඩි කරලා බලන්න කියලා. ඉතින් මේ වගේ ඉමේජස් වල බැලුවොත් ඔයාලට පේනවා ඇති පේන දෙයට අමතරව තවත් රූපයක් හැංගිලා තියෙනවා කියලා. ඉතින් අපි අද බලමු කොහොමද මේ වගේ ඉමේජ් එකක් ජෙනරේට් කරන්නේ කියලා. ඉතින් අද ඉමේජ් එක ජෙනරේට් කරන්න මම රෙෆරන්ස් එක විදිහට ගන්නේ එලොන් මාස්ක්ගේ ෆොටෝ එක. ඉතින් ඔයාලට පුළුවන් වෙන ඕනම කැරක්ටර් එකක ෆොටෝ එකක් එහෙම නැත්නම් ටෙක්ස්ට් එකක් යූස් කරලා හදාගත්ත ෆොටෝ එකක් මේ වගේ ඕනම එකක් යූස් කරන්න. ඉතින් අපි අද යූස් කරන ටූල් එකට ගිහිල්ලා බලමු කොහොමද එතන ඉඳන් ඉතුරු වැඩ ටික කරන්නේ කියලා. ඊට කලින් මතක් කරනවා අපේ YouTube channel එකට ඔයා අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න මේ ටෙක් දියෝ YouTube දැනුම් අවකාශය. හරි අපි මේ වැඩේ කරන්නේ illusion diffusion කියන ටෙක්නික් එකට. ඉතින් මම ඔයාලට description එකේ සහ comment section එකේ දීලා තියෙන link එක use කරලා මෙන්න මේ site එකට යන්න පුළුවන්. මේ site එකට ගිහිල්ලා තමයි අපි AI image එකක් generate කරගන්නේ. ඉතින් මේක මොබයිල් view එකට ගියොත් ඔයාලට මෙන්න මේ වගේ view එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි දැන් ඔයාලට තියෙන්නේ මෙතනට image එකක් upload කරන්න. මෙතන click කරලා හරි drag and drop කරලා හරි image එකක් ඔයාලට upload කරගන්න පුළුවන්. මම මගේ device එකේ තියෙන image එකක් මේ විදිහට select කරලා open කරනවා. ඊට පස්සේ illusion strength එක අපිට select කරන්න තියෙනවා පහලින්. ඒකත් ඔයා මේ විදිහට යම්කිසි level එකකට හදාගන්න ඕනි. ඉතින් ඔයාට මේක අවශ්‍ය විදිහට adjust කරගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ prompt එකක් දෙන්න. ඉතින් මම මෙතනට මට හිතෙන විදිහේ prompt එකක් දෙනවා. ඉතින් ඔයාලටත් කැමති prompt එකක් මෙතනට type කරගන්න පුළුවන්. මම try කරන්නේ Elon Muskගේ රූපේ සහ අහසේ බලාකුළු තියෙන ආකාරය පොඩ්ඩක් පේන විදිහට හදන්න. ඉතින් මම ඒකට ගැලපෙන prompt එකක් දීලා run කියන එක click කරනවා. ඉතින් මේක මට කිහිප අවස්ථාවක්ම try කරන්න සිද්ධ වුණා මේ AI එක busy වෙලා තියෙන නිසා. ඉතින් ගොඩක් කට්ටිය use කරන නිසා සාමාන්‍යයෙන් එකපාරටම මේකේ image එකක් generate කරගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් සාමාන්‍යයෙන් ටික වෙලාවක් ගත වෙනවා මේකේ image එකක් generate කරන්න. අපි බලමු අන්තිම result එක මොන වගේද කියලා generate වෙලා ඉවර වුණාට පස්සේ. ඉතින් මේකේ mobile view එකෙත් මේ වගේම වැඩක් තමයි කරන්න තියෙන්නේ. image එකක් select කරගන්න ඕනේ අපේ gallery එකෙන්. මෙන්න මේ විදිහට open වෙනවා. එතනින් අපි සුපුරුදු චරිතයකගේ image එකක් මේ විදිහට select කරගත්තා. ඊට පස්සේ illusion strength එක වැඩි කරලා කලින් වගේම prompt එකක් මෙතනට දෙන්න ඕනි. ඉතින් මෙතනටත් ඔයා කැමති prompt එකක් දෙන්න පුළුවන්. මම PC එකේ කරා වගේම තමයි mobile එකේනොත් කරන්න දෙන්නේ. මෙතන advanced option වගේක් තියෙනවා. ඔයාට කැමති නම් ඒවත් change කරලා බලන්න පුළුවන්. ඉතින් ඒ දේවල් ඔක්කොම හදාගෙන run දෙන්න තමයි තියෙන්නේ. ඒකෙදිත් ඔයාට කිහිප අවස්ථාවක් try කරන්න සිද්ධ වෙයි. දැන් අපි PC එක පැත්තට ගිහිල්ලා බැලුවොත් ඔයාලට පේනවා ඇති අපේ prompt එක සහ අපි දාපු image එකට අදාළව මේ විදිහට generate වෙමින් පවතිනවා කියලා. අපි පොඩි වෙලාවක් අරගෙන බලමු කොහොමද අපේ අන්තිම result එක ඇවිල්ලා තියෙන්නේ කියලා. හරි මෙතනදී image එක generate කරන්න ටිකක් වැඩි කාලයක් ගත වෙච්ච නිසා මට මේක පොඩ්ඩක් fast forward කරන්න සිද්ධ වුණා. අපි දැන් බලමු මොන වගේ result එකක්ද මේකේ අන්තිමට අපිට ලැබුණේ කියලා. ඉතින් මේකේ result එකට සම්පූර්ණයෙන්ම බලපාන්නේ අපි දෙන prompt එක තමයි. ඉතින් අපි හොඳ prompt එකක් දුන්නොත් හොඳ විදිහේ image එකක් generate කරගන්න පුළුවන්. මේ තමයි මට දැනට ලැබුණ result එක. ඉතින් මම මේකේ first try එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේක තවත් try කරලා බලනවා. ඒ වගේම mobile version එකේදී ගත්තොත් ඒත් මේ වගේම result එකක් එන්න පුළුවන්. තාමත් ඒක process වෙන නිසා මට ඒක පෙන්වන්න විදිහක් නැහැ. ඉතින් ඔයාලත් මේ web එක try කරලා බලන්න. comment section එකේ ඔයාලට එන ගැටලු දාන්න. මම මේ වගේම තවත් web එකක් ඊළඟ වීඩියෝ එකනොත් අරගෙන එනවා. එහෙනම් subscribe කරලා තියාගන්න මේ ටෙක් දියෝ YouTube දැනුම අවකාශය.